ඔව් ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න චිකන් රයිස් එක තමයි ගහන්න හදන්නේ. ඉතින් කොහොමද කොල්ලා, පාර පාර පාර, මේක ඉතින් පාරම තමයි. ඉතින් සිපා රෙස්ටුරන්ට් කිව්වොත් ඉතින් පාරම තමයි ගායිස්. ෆුල් රයිස් එක තමයි ගහන්න හදන්නේ. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් එනවා නම් එන්න කුරුණෑගල දෙනියාගොල්ල මල්ලපිටිය කිව්වොත් හැමෝම දන්නවා. ඉතින් පල්ලේ ඉස්සරහා සිපා රෙස්ටුරන්ට් කිව්වොත් ඕන කෙනෙක් දන්නවා. බව් අපේ රස ගෙනෙන බඩු ටිකක් දානවා, කුළු බඩු ටික. මෙව් වගේ තමයි ඉතින් රස ගේන්නේ. ඉතින් මෙව්වා ගාල්ලත් නෑ, මාතරත් නෑ, අනුරාධපුරෙත් නෑ, පොළොන්නරුවත් නෑ, ඉතින් නුවරත් නෑ. දැන් කුරුණෑගලම තමයි. බත් කරනවා ෆ්‍රෙන්ඩ්ස්. පාර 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 තමයි ඉතින් හොඳ මික්ස් එකක්, හොඳ මික්ස්. ඔන්න ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ශිෆා රෙස්ටුරන්ට් ඕනර්ස්ලා දෙන්නම ඉන්නවා. ඔව් අපිට පේනවා. ඔව් ගොඩක් අද ඉතින් බිසි දවසක්. ඔව් ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් රස ගෙනෙන්නේ මේ වගේ තමයි ඉතින් මේ විශ්වාසනීය විදිහට වෙන්නේ. ගාල්ලත් නෑ, මාතරත් නෑ, කොළඹත් නෑ, ඔය ලීක්ස් එකක් වැටෙනවා. එරෝල් එක වැටෙනවා, පාරම තමයි ඉතින්. ඔව් චිකන් ටිකක් වැටෙනවා. අපි බලමු චිකන් ෆුල් රයිස් එක කොහොමද වෙන්නේ කියලා. ශිෆා රෙස්ටුරන්ට් මේක පහරම තමයි ගායිස්..